මගේ රත්තර යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයාලා හැමෝම අදත් එකතුලා ඉන්න මදු ටෙක් අපේ YouTube channel එකේ ගෙන තවත් අලුත් වීඩියෝ එකක් අදත් ඔයාලා හැමෝටම වැදගත් වෙන වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. මේ වීඩියෝ අපි ගෙනල්ලා තියෙන්නේ ඔයාලා සමහර විට බජට් ෆෝන් එකක් පාවිච්චි කරන්න වෙන්න පුළුවන්, නැත්නම් සාමාන්‍ය ප්‍රයිස් රේන්ජ් එකේ උඩ ෆෝන් එකක් පාවිච්චි කරන්න වෙන්න පුළුවන්. ඔය හැම ෆෝන් එකක් වුණා කියන්නේ කොමක් හෝ ෆෝන් එකක් වුණත් ඔයාලා කැමති වගේ ෆෝන් එක ලස්සනට කස්ටමයිස් කරලා තියාගන්න. ෆෝන් එක ලස්සනට තියාගන්න බලා ගන්න පුළුවන්. මගේ ෆෝන් එකේ දැන් බෑග්ග්‍රවුන්ඩ් එක එහෙම වෙනස් වෙලා තියෙනවා. වෙනදා මම ස්ක්‍රීන් රෙකෝඩ් දාන්නේ වලදී ඔයාලා බලා ගන්න පුළුවන් වෙනසක් සිද්ධ වෙලා තියෙනවා. ඔයාලට මේ විදිහට ෆෝන් එක ඔයාලට ඕන විදිහට ලස්සනට කස්ටමයිස් කරලා තියාගන්න පුළුවන් විදිය සුපිරිම ඇප්ලිකේෂන් එකක් පිළිබඳව රිවිව් එකක් තමයි මේ ගෙනලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක Android trick සම්බන්ධ හොයන යාළුවන්ට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි කියලා මම හිතනවා. අනිවාර්යයෙන් වීඩියෝ එක බලලා වීඩියෝ එක කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, අනිත් අයට බලන වීඩියෝ එක ෂෙයා කරන්න. අපි channel එකට දාම එකතු වෙලා නැත්නම් ඉස්සරහට තව වීඩියෝ නරඹන්න කැමති නම් යට තියෙන රතුපත් subscribe බටන් එක ක්ලික් කරලා ඊට හැපිට bell icon එක අනිවාර්යෙන් ක්ලික් කරලා ජාගෙන යන්න. මොකද අපි දාන වීඩියෝස් වල අප්ඩේට් එක ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. අපි එන යාළුවනේ බලමු ඉස්සරොම මොකද්ද ඔයාගේ ෆෝන් එක ඔයාලට ඕන විදිහට මේ කස්ටමයිස් කරගන්න පුළුවන් කියන ඇප්ලිකේෂන් එක මොකද්ද, කොහොමද මේ ඇප්ලිකේෂන් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මේ වැඩේ කරනකොට ඉස්සෙල්ම ඔයාගේ ෆෝන් එකේ Play Store account එක open කරගන්න ඕනේ. Play Store open කරගෙන ඉවරලා ඔයාලා themes for Android කියලා එකේ search bar එකේ search කරගන්න. search කරගත්තම මේ විදිහ ඇප්ලිකේෂන් එකක් තමයි එන්නේ. මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔයාලට MB 34ක් වගේ body storage එක තමයි මේකට ඕන වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේක ඕපන් කරගන්න පුළුවන්. මම මෙතනින් ඕපන් දෙනවා. ඔයාලට හොයාගන්න මේ වෙබ්සයිට් එක මේ ඇප්ලිකේෂන් එක හොයාගන්න බැරි කට්ටියට යාළුවා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේ ඇප්ලිකේෂන් ලින්ක් එක දාලා දෙනවා. ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා පුළුවන් මේ ඇප්ලිකේෂන් එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. මම දැන් මෙතනින් ස්කිප් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලා මේ themes ගොඩක් දාලා තියෙනවා. ඔයාලට ෆෝන් එක ඔයාලට ඕන විදිහට කස්ටමයිස් කරලා තියාගන්න පුළුවන්. ලස්සන ෆෝන් එක තියාගන්න පුළුවන්. සුපිරිම themes වලට මේවා ඉන්ටර්නෙට් එකෙන් හෝ කිසිම තැනකින් ඩවුන්ලෝඩ් කරගන්න බැරි විදිහේ themes තමයි තියෙන්නේ. ඔයාලා පුළුවන් මෙතන categories කියන එකට ගිහිල්ලා මේ ඇප්ලිකේෂන් එකට ඔයාලට දීලා තියෙන themes ඩවුන්ලෝඩ් කරගන්න කියන්නේ මේක ඔයාගේ ෆෝන් එකට දාගන්න පුළුවන්. මේ ඔක්කොම ඔයාලට free හම්බෙන්න themes. මේක මේ categories තියෙන මේ category වල ඔයාලා බලා ගන්න සමහර categories වල ෆොටෝ 1000 ගණන් තියෙනවා, 300 ගණන්, 800 ගණන්, 200 ගණන්, සමහර ඒවා 50ක් තියෙනවා, 180 ගණන් දෙන 1000 ගණන් ඒ වගේ themes ගොඩාක් තියෙනවා. ඔයාලා මේක ඒතකොට themes 10000 themes 50000කට වැඩිය තියෙනවා මෙතන. ඔයාලා මේ categories වලින් බලා ගත්තාම ඔයාලට මම මෙතනින් මේ animals කියන එක තමයි මම මෙතන මම ඉස්සරහට දාලා තියෙන themes එක දාගත්තා. ඔයාලා මෙතන animals and bright කියන එකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ themes බලා ගන්න පුළුවන්. මම දැන් පෙන්නන්න එක themes එක මෙතන මේ themes එක තමයි මම දාලා තියෙන්නේ. ඔයාලා දැන් මේ themes එක දාගන්න ඕන නම් ඔයාලා මේකට ක්ලික් කරගන්න ඕනේ. ඒකට ක්ලික් කරගෙන මෙතන නිල් පාටින් තියෙන එකට ක්ලික් කරගන්න රවුම් උඩ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තැඹිලි පාට නිකන් සාමාන්‍ය ෆොටෝ එකක් ක්‍රොප් කරනකොට තියෙන වගේ අයිකන් එක ඇත්තනේ. ඒකට ඔයා ක්ලික් කරගන්න. ඒකට ක්ලික් කරගෙන ඔයාලට ඕන විදිහට මේක සයිස් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන රයිට් ක්ලික් කරන්න. රයිට් ක්ලික් කරගත්ත පස්සේ මේ වගේ ටිකක් පේනවා ටිකක් වෙලා. ඊට පස්සේ මෙතනින් එක සැරයක් ස්කිප් මේ පැත්තට ගිහිල්ලා ආයෙ මෙතන ගිහිල්ලා නැවතත් ස්කිප් කරන්න. එතකොට මේ විදිහට මේක ෆොටෝස් දෙකක් විදිහට තමයි පෙන්වන්නේ. ඊට පස්සේ ටිකක් වෙනකොට මේ වගේ ඔයාලට දකුණු පැත්තෙන් උඩම ඩොට් තුනක් highlight වෙනවා. ටික වෙලාවක් යනකොට ඔයාලා ඒක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් set as wallpaper කියලා තියෙනවා. ඔයාලට තියෙන ඒක උඩට ගිහිල්ලා ක්ලික් කරලා මෙතන wallpaper gallery එකට කියලා ෆෝන් එක ඔයාලට මෙතන මොනිට නැවතත් සයිස් කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහකට මෙතන blur කරලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන full size දෙනවා මං. ඊට පස්සේ මෙතන right click කරනවා. ඊට පස්සේ මෙතෙන් එයාලා අහනවා home screen ද look screen ද කියලා. නැත්නම් both. කියන්නේ හැම තැනටම එකම ෆොටෝ එක දෙන්න ඕනේ කියලා මම මෙතන home screen කියන එකට click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මං ෆෝන් එක ඉස්සරහා තිබ්බ එකම තමයි මෙතන තියෙන්නේ. ඒතකොට ෆෝන් එක මේ විදිහට තමයි පෙන්වන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. තව ඔයාලට මේක සුපිරි කියන්නේ ඔයාලට වැදගත් වෙන විදිහ ගොඩක් themes තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන්. මම දැන් මේවට මේ themes එක දාලා පෙන්නන්නම්. මේකත් අර විදිහටම ඔයාලට මෙතන size කරගන්න පුළුවන්. එහෙනම් මෙතන right click කරලා ඔයාලට ඕන විදිහට මේක size කරගෙන
මෙතන නැවත skip කියලා ආය දෙයක් කරලා ගියාම ආය bright කියලා වෙනම side එකකට එනවා. ඊට පස්සේ මෙතන නැවතත් අර highlight වෙනවා. දකුණු පැත්තේ උඩ dot තුන ඒක උඩ click කරලා කලින් විදිහටම ඔයාලට පුළුවන් මේකේ wallpaper එක මෙතනින් size කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන right click කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ බලමු මේක කොහොමද ඔයාලට පෙන්වන්නේ කියලා. අර බලා ගන්න නම් වට්ටම ලස්සනයි. මේ වගේ ඔයාලට වැදගත් ගන්න සුපිරිම හොයන්වත් හොයා ගන්න බැරි විදිහේ සුපිරිම themes මේ application එක මාර්ගය ඔයාලට use කරලා ගන්න පුළුවන්. මේක option එකක් විතරයි. ඒකේ ෆොටෝ 700 ගණනක් තියෙන්නේ. තව මේ තියෙනවාට බලා ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේ ෆොටෝ 1500 ගණන් මේකේ තියෙනවා themes. මේකේ ආයේ සුපිරිම themes තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මේ ඕන themes එකක් දා ගන්න පුළුවන් free. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන premium කියලා තියෙනවා. මේ premium කියන එකේ තියෙන ඒවා ගන්නවා නම් ඔයාලට pay කරන්න වෙනවා. මොකද ඒවා free හම්බෙන්නේ නැහැ. ඔයාලට මේවා ගන්න ඕන වෙන්නේ නැහැ. මොකද මෙතන මේ category එකට ගියාම ඔයාලට ෆොටෝ 50000කට වැඩිය තියෙනවා. ඉතින් ඔයාලට මේ කැමති එක download කරගන්න පුළුවන්. මම දැන් මෙතනින් අයින් වෙනවා. මං කියලා දුන්න settings ටික ඔයාලට තේරෙන්නේ නැති මේ application එක වලට ගොඩක් වැදගත් වෙන විදිහේ application එක. ඔයාලට පුළුවන් මේක use කරලා ඔයාගේ phone එක ඔයාලට ඕන විදිහට customize කරලා හදාගන්න. හරි නෑනේ අපි වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා මේ application එක. වැදගත් වුණා නම් comment section එකේ comment එකක් දාන්න. අනිත් අය දැනගන්න වීඩියෝ එක share කරන්න. වීඩියෝ එක එනම් මෙතනින් අවසන් කරනවා. අපි channel එකට තාම එකතු වෙලා නැත්නම් යට තියෙන ඔතන subscribe බටන් එක click කරලා ඊට bell icon එක අනිවාර්යෙන් click කරලා තියාගන්න ඕනේ. මොකද අපි මගේ වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට එහෙනම් යන වීඩියෝ මෙතන අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.